වලට ජීවිතේම කෙරුවා මම ලයික්. රයිඩර් වගේ රිද්ම් එකට රෝද දෙකේ බයික්. ලීස් ලෝන් වලින් බයිට් කළා මාව බයික්. මගේ හීනේ සැබෑ කළා PLC bike line. ජීවිතේම ෆීඩ් වෙන්න දැම්මා මම ඩීල්. රෝද තුනෙන් දියුණු වෙන්න ගත්තා මම වීල්. ජීවිතේම ෆීල් වෙන්නේ පදින කොටයි වීල්. මගේ හීනේ ගොඩ ගත්තා තමයි වීල් ෆීල්. කට්ට කාලා හම්බ කරලා ගත්තා wedding grand. Bride to be engagement ගත්තා my dad. Honeymoon එකේ ටිකට් එකක් දුන්නා මදර් ග්‍රෑන්ඩ්. ටික ටික ගෙවලා PLC ගත්ත මේක බ්‍රෑන්ඩ්. බයික් වීල් වලින් ගිහින් හැදුනා මට වීස්. අපේ මමි හැමදාමත් හදලා දෙන්නේ ලීක්ස්. වාරිකයක් ඇරියස් වෙලා කළේ නෑනේ සීස්. මයි කා මම ගත්තේ PLC lease. අරේ මෙහෙ ජොබ් කරලා වුණා මම නාස්ති. කට්ට කාලා පට්ට වැඩක් පටන් ගන්න ලෑස්ති. එහෙ මෙහෙ ලෝන් ගන්න සෙට් නැති මට කේන්ති. බිස්නස් එක ගොඩ දැම්මා ෆාස්ට් ට්‍රැක් ශක්ති. මැනුවල් මට එපා ඕනේ වුණා ඔටෝ. එහෙන් මෙහෙන් වංගු ගහලා දෙන්න හැදුවා බුල්ටෝ. බ්‍රෑන්ඩ් නිව් ගන්නව නම් හොඳම ලෝන් ඔටෝ. කාර් එකට මම ගැහුවා PLC tattoo. Top up කරන් shopping කරා husband no sad. ඩවරි එකට මට හම්බුනේ ෆැමිලි එකේ ගෝල්ඩ්. ගෝල්ඩ් දාන්න යන්න තරම් නෑනේ මම මෑඩ්. ගෝල්ඩ් කෑෂ් කාඩ් කළා මගේ ගෝල්ඩ් හෝල්ඩ්. FD එක හිර කරලා ඇයි කරන්නේ ක්‍රෑෂ්? ෆෝන් එකෙන් සල්ලි නැතත් මං ගහන්නේ හැෂ්. හදිස්සියට ඕන දෙයක් ගෙන්නන්නේ ෆ්ලෑෂ්. මගේ වොලට් එකේ දැන් සෙල්ෆි කෑෂ්. වර්ල්ඩ් එකේ ට්‍රෙන්ඩ් එකයි ඉලෙක්ට්‍රිකුයි EV. Brand New එකේ යන්න ආසයි මං පාවි. කරන්ට් බිලක් දැකපු ගමන් වයිෆ්ට උණ AV. Brand New EV නම් සෝලා ලීස් දේවි. හම්බ කරලා හොයාගත්ත සේවිංස් නම් සුපර්. FD එක කල් පිරිලා දැන් නම් 1 year. ඉතුරු කරලා ප්ලෑන් කළා රීවෝඩ් ප්‍රීමියර්. බලා ඉද්දි ඉතුරු වනේ සෙනෙහස my dear. ජීවිතයේ ඕනම ටාගට් එකකට ඕනම දේ PLC People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා.